අද මූවි රිවිව් එක අස් මේ මූවි එක රිලීස් වෙන්නේ 2019 මාර්තු 29 හොර ත්‍රිලර් ජොනර් එකට තමයි මේ මූවි එක වැටෙන්නේ රන් ටයිම් එක 2 hours and 1 minute මේ ෆිල්ම් එක හදන්න $20 million ගිහිල්ලා තියෙනවා. ඒ වගේම මේක ලියන්නේ ඩිරෙක්ට් කරන්නේ දෙකම ජෝර්ඩන් පීල්. කලිනුත් අපි ආගේ ත්‍රිලර් හොරර් ජොනර් එකට වැටෙන මේ Get Out කියලා මූවි එකක් දැක්කා. ඒ වගේම ෆීල් එක යන තවත් ෆිල්ම් එකක් යාගේ. මේ මූවි එකේ ප්ලොට් එක වෙන්නේ ෆැමිලි එකක් වැකේෂන් එකට යනවා. ඒ වැකේෂන් එකේ පළවෙනි දවසේදීම ඒගොල්ලෝ වගේම තව ෆැමිලි එකක් ඒගොල්ලන්ට දකින්න හම්බ වෙනවා. ඒ ෆැමිලි එකත් එක්ක එන්ගේජ් වෙන විදිය තමයි මේ මූවි එකේ දිගෑරෙන්නේ. ඒ සිද්ධිය නිසා මේ එකම ඇක්ටර් කැරක්ටර්ස් දෙකක් රඟපාන්න වෙනවා මේ. ඇක්ටිං ගැන කතා කරොත් ලුකීටා නියොන්ගොයි වින්ස්ටන් ඩියුක් තමයි මේන් ඉන්නේ. සහ පොඩි ළමයි දෙන්නට ඇඩ් කරන දෙන්න. ඇක්ටිං සුපර්. ඒ කියන්නේ හැමෝගෙම ඇක්ටිං නියමෙටම අනිවාර්යෙන්ම මේ එකිනෙකට වෙනස් මෝඩ් දෙකක චරිත රඟපානවා කියන්නේ එක ෆිල්ම් එකක් ඇතුලේ මාරම දෙයක්. ඒ දෙක හොඳටම කරනවා. හිතාගන්න බැරි දෙයක්. එකම කෙනාද කියලා හිතෙන්න ඇති තරමට මේ කැරක්ටර්ස් දෙක ඒ විදිහටම රඟපානවා. ඔකත් එක්කම අපි කැරක්ටර්ස් ගැන කතා කරොත් සරිත් මේ මට 198ක්ම හොඳයි. හැබැයි මේ ෆිල්ම් එක හැපනින් වෙන්න පටන් ගන්න දැනදිම සමහර ජෝක්ස් එනවා. ඒතකොට මං හිතන්නේ ඒක නිකන් ෆිල්ම් එකට එතෙන්දී ඕනේ නැහැ. ඔය හොර අස්සේ මේ පොඩි හියුමර් එකක් තියෙනවා. හැබැයි මං දැක්කේ මේ ඒක කැරක්ටර් එක තමයි යෝග වෙන්නේ. ඒක කැරක්ටර් එක ඒ කැරක්ටර් එකේ හැටි. ඒක මේ අන් දකින්න විදිහට කැරක්ටර් එකේ මේ වෙන්නේ නිකන් කතා කරගෙන යද්දි ඒක අපිට ජෝකයක් විදිහට තේරෙනවා. හැබැයි කැරක්ටර් එකට අනුව ඒක ජෝකයක් නෙමෙයි. මොකද ජෝර්ඩන් පීල් කියන්නේ ඉස්සර මේ කොමඩි ස්කෙච් කරපු කෙනෙක්. එතකොට මේ එයා තමයි මේ දැන් හොරර් ත්‍රිලර් ජොනර් එකට ඇවිල්ලා දැන් Get Out ඊට පස්සේ දැන් මේ අස් කියන මූවි එක මම බලපු හොරර් ෆිල්ම්ස් වල කියන්නේ මම සාමාන්‍යයෙන් හොරර් ත්‍රිලර් සමහර ඒවා ආස නැහැ. මොකද එන්ඩින් එක හරි නැති මේ දෙකම මේ අර අමුතුම හොඳට මික්ස් කරලා තිබ්බා මේක ඇතුලේ ඇත්තටම ඒත් එක්කම දැන් ස්ටෝරි එක ගැන කතා කරොත් එහෙම මේ පැය දෙක ඇත්තරම බලාගෙන හිටිය එක දිගට වටපිට බැලුවෙත් නෑ. ඔව් ඒ කියන්නේ ඒක මම හිතන්නේ මේ ස්ටෝරි එකේ තියෙන මම දැක්ක හොඳ ඒ කියන්නේ ඔව් ඒක ඇත්තටම හොඳයි. ඔව් ස්ටෝරි එකයි සිනමැටෝග්‍රැෆි එකහො වෙච්ච තැනක් ඒක. කියන්නේ පටන් ගන්න තැන ඉඳන්ම අපිට ඩීටේල්ස් කියන්න බෑ. හැබැයි පටන් ගත්ත තැන ඉඳන් කතාවට අදාළ ඩීටේල්ස් යන්නේ කතාවේ. හැම කැමරා ෂොට් එකකම ඩීටේල්ස් යන්නේ. මේ ස්ටෝරි එකේ මේන් ස්ටෝරි එක පටන් ගත්ත වෙලාව ඉඳන් කියන්නේ කොච්චර කිව්වොත් මම හුස්ම ගන්න විදිහ පවා වෙනස් විදිහකට තමයි මම මේ පැය දෙකයි මිනිත්තුවම බලාගෙන හිටියේ. ඇත්තටම මේ මූවි එක පටන් අරගෙන ටිකක් වෙලා යනකම් තේරෙන්නේ නැහැ මොකද්ද වෙන්නේ කියලා කිසිම දෙයක් තේරෙන්නේ නැහැ. ඔය කියන්නේ මම දැක්ක ලස්සන කෑල්ලෙත් මේ ඔය දැන් මේ මහා කතාව අපිට තේරෙන්නේ නැති එක ASCII අපිට තේරෙන කතාවක් තිබ්බා. ඔව් ඒක ෆැමිලි එකේ ගැන කතාවක්. කියන මම දකින විදිහට ලංකාවේ ෆිල්ම් වල අපි ඔය සම්භාව්‍ය ගණේ කියලා බලලා ෆිල්ම් අපිට තේරෙන්නේ නැතුව අපි ගෙදර එනවා. ගොඩක් වෙලාවට අපි ඒක එන්ජොයි කරලත් නැහැ. හැබැයි මේකේ මං හිතන්නේ ඔය හැංගිච්ච කතාවේ ලොකු පොලිටිකල් එකක් තියෙනවා. හැබැයි අපිට එන්ජොයි කරන්න ලොකු ඇතුලේ කතාවක් තියෙනවා. බලන්න දැන් ඊළඟට මොකද්ද වෙන්නේ මේ කැරක්ටර් එක මොකද්ද ගන්න ඩිසිෂන් එක. පොලිටිකල් එකකුයි සයිකොලොජිකල් එකකුයි දෙකක් මික්ස් වෙච්ච එක. ඒ කියන්නේ මං කතාව එක විදිහකට ගන්න පුළුවන්. විදිහට ගන්න පුළුවන්. මේකේ මීනින්ග්ස් ගොඩක් තියෙන විදිහට එනවා. මේ මූවි එක මම හිතන්නේ එකපාරක් බලලා ඇති වෙයි කියලා. පළවෙනි පාර අපි බලන් ඉන්න මොකද වෙන්නේ කියලා. දෙවෙනි පාර තමයි ඇත්තටම මේ මූවි එකේ මොකද්ද වෙන්නේ කියන එක තේරුම් ගන්න බලන්න. මම හිතන්නේ දෙපාරක් බලන්න වෙනවා නෙමෙයි. මට නම් තියෙන්නේ මට ආයි දෙවෙනි පාර බලන්න ආසයි. මොකද හේතුව මම හරියට ඩීටේල්ස් ගැන බලාගෙන හිටියා. කතාවේ වෙන දේවල් දන්න නිසා මම දෙවෙනි පාර බලුවොත් මට තව හොඳට ඩීටේල්ස් එන්නේ. හැබැයි කතාව තේරුම් ගන්න ප්‍රමාණය මම හිතන්නේ ඔච්චර තමයි. ෆිල්ම් එකේ මම දැක්කු ලොකුම ප්ලස් පොයින්ට් එක මියුසික් ෆිල්ම් ස්කෝර් එක සවුන්ඩ් එෆෙක්ට්. මට තාම මියුසික් එක ඔළුවේ යනවා. ඒ වගේම මූඩ් එක හදන්න එක තැන්වලදී බීච් එකේදී එක මියුසික් එකක්. ඒක තමයි මේ ආටිෆිෂියලි සවුන්ඩ් ඉෆෙක්ට්ස් දාලා මේක හොරර් කරන්න ගිහිල්ලා නැහැ. දැන් උදාහරණයක් විදිහට බීච් එකේදී හොරර් කියන මේ මූඩ් එක හදන්නේ බීච් එකේ මිනිස්සු කෑ ගන්නවා. ඔව් වටේ තියෙන මියුසික් වලින් තමයි ගොඩක් සවුන්ඩ් ඉෆෙක්ට්ස් කෑ ගන්නවා. ඒගොල්ලන්ගේ කටහඬ වලින් ඒකෙන් තමයි ඒ වගේ තැන් ගොඩක් තිබ්බා. ඔව් සෑහෙන ඕවරෝල් ඇත්තටම කැමති වුණේ ෆිල්ම් එක අපි දකින මේ හැමදාම බලන හොරර් ෆිල්ම් එක අපි බලන් ඉන්න ජම්ප් ස්කෑර්ස් ඒක නෙමෙයි. ජම්ප් ස්කෑර්ස් තියෙනවා අපි හිතන්නේ නැති විදිහට. සවුන්ඩ් ඉෆෙක්ට් තියෙනවා අපි හිතන්නේ නැති විදිහට. හොරර් එකක් හැමතිස්සෙම ඇස් දෙක ලොකු කරගෙන අර ස්ක්‍රීන් එක දිහා මෙහෙම බලන් ඉන්නේ. ඒ කියන්නේ හැරිලා එහා පැත්තේ කීට්ට කතා කරනවත් මේ පැත්තේ ඉන්න ජනිට්ට කතා කරනවත් මට වෙලාවක් නැහැ. එච්චරට මං ඇටච් පැය දෙකක් තිස්සේ ඒක. අනිවාර්යයෙන්. ෆිල්ම් එක ගැන කියන්න තියෙන්නේ ඕක තමයි. ඒ කියන්නේ මම හරියට එන්ජොයි කරා ෆිල්ම් එක.
ෆයිනලි කියන්න තියන්නේ මේ ෆිල්ම් එක මේ මටන නෙගටව පොයින්ස් නැහැ හැබයි මට ෆයින්ලි කියන්න තියෙන මේ ෆිල්ම් බලනයට කතා හොර ෆිල්ම්යක් බලනවන බයවුනාම කෑගවට කමන්න හොල්ලද බයවෙන්න යනවයි කියලා බය වෙලා බොරුවට හිනාවී හූ කියන්න එහෙම කරන්න බයි චාටන තට බල අනිත ඩව තව දෙතුන්සර බලන්න ආසයමට ෆිල්ම් එන්ද රේටිං එක මන් දෙනවා ඇත්තරම 8 මට 8.5 දෙන්න ඉතින් මේ වීඩියෝකට කැමතින ඔගුල ලයි කරන්න කමෙන්ට් කරන්න ෂයා කරන්න ඔක්කම අදස් පල්ලහන් දාන්පුලන් බයින්න පුළුවන් කිසි ප්‍රශ්නන්න ඕ ඒ වගේම අපි ඉන්ස්ට්‍රගෑම් ෆෙස්බුක් ෆලෝ කරන්න අපිත් එක දිගටමින් අපේ කලින් වීඩියෝස් බලනත ඒව බලන්න ඊළං වීඩියෝස් බලන්න අපේ සබස්ක්‍රයිබ් කරලා බෙල් බට්න ක්ලික් කරන්න Mm-hmm.